අයිබෝන් අමෙකුතුල ඉන්නේ සර්ගී කිඩිප් channel එකෙන් ගෙන තවත් වීඩියෝයක් එක්ක. ඉතින් මගෙන් බොහොමයක් දෙනෙක් නිතරම අහන තවත් ප්‍රශ්නකට උත්තර දෙන්න තමයි මේ වීඩියෝ සකස් කරන්නේ. ඒ තමයි ICT එහෙම නැත්නම් information communication technology කියන එක අපි ඉගෙන ගන්න ඕනේද කියන එක. ફોકસ වෙන්නේ සමහරක්ට ඔයා ඕලල් හෝ ඒලල් කරන්න බලාපොරොත්තු වෙන ඇති. එහෙම නැත්නම් සමහරක්ට වගේ නංගි මල්ලි කෙනෙක් ඕලල් ඒලල් කරන්න බලාපොරොත්තු වෙන ඇති. එතනොත් එහාට ඉගෙන සමහරක්ට ඔයා විශ්වවිද්‍යාල යන සුදුසු මට්ටමේ ඇති. එහෙම නැත්නම් ප්‍රයිවට් යුනිවර්සිටි එකට යන්න බලාපොරොත්තු වෙන ඇති. ඔයා කල්පනා කරනවා ඇති ඔයාගේ අනාගතය මොකක්ද කරන්න ඕනි කියලා. ඉතින් මෙන්න මේ හැමෝටම දැනගන්න තමයි මම මේ වීඩියෝ සකස් කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ කතා කරන්නේ ඇත්තටම ICT කියන දේ අපි ඉගෙන ගන්න එක කොච්චර දුරට අපේ ජීවිතේට වටිනාකමක් එකතු කරනවද සහ ඒකත් එක්ක ඔයාලට අනාගතේ කරන්න පුළුවන් දේවල් මොනවද කියන එක. ඉතින් මේ වීඩියෝ ගොඩක් අයට වටීවි කියලා හිතෙන නිසා පුළුවන් තරම් මේ වීඩියෝ ෂෙයා කරන්න නොදැන යාළුවෝ දැනගන්න. එයාගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න තමතක කරන්න එපා. වගේ message එකක් YouTube channel එකට අලුත් කරන්න මතක තියා subscribe කරන්න මතක කරන්න එපා. විශේෂම වීඩියෝ පටන් ගන්න කලින් වීඩියෝ පල්ලෙහාට ඇවිල්ලා ඔයාට ඕනම දෙයක් ඔයාට හිතන ඕනම දෙයක් පල්ලෙහාට කමෙන්ට් කරන්න. මොකද මම මේ කතා කරන මාතෘකාව ගැන මට වඩා එක්ස්පීරියන්ස් ඕගලට ඇති. සමහර කෙනෙකුට ප්‍රශ්න ඇති. එවන තවට වෙනත් අදහස් ඇති. මේ ඕන දෙයක් අපි කතා කරමු පල්ලෙහාට කමෙන්ට් සෙක්ෂන් එකේ. තොරතුරු තාක්ෂණය එහෙම නැත්නම් ICT මේක අපිට ගොඩක් මේ වෙද්දි අලුත් ටොපික් එකක් නෙමෙයි. මොකද IT කියන එක අපි හැමෝම මේ වෙද්දි දන්නවා. සහ අපි ගොඩක් වෙලාවට මේ IT දේවල් එක්ක එන්ගේජ් වෙන කාලයක් මේක. මොකද මීට අවුරුදු ගාණක් එක කම්බා කරලා බලද්දී ඇත්තට මේ වෙද්දි ගොඩක් හොඳ ප්‍රවණතාවයක් තියෙනවා ICT කියන ෆීල්ඩ් එකට. ඉතින් නමුත් මේ වෙද්දි අපිට විවිධ කාරණා අහන්න හම්බ වෙන IT ෆීල්ඩ් එකේ ටිකක් ඇතුළට යද්දී මේ වගේ මම කලින් වීඩියෝස් හදුව මම තවත් චුට්ටකින් ඒවට එන්න. මේ නිසා සමහරක් කට්ටිය ඩිස්කරේජ් වෙලා තියෙනවා. ඒ කියන්නේ වැඩි කලින් වගේ උනන්දුවක් නැති වෙලා තියෙන IT පැත්තට එන්න. එහෙම නැත්නම් IT පැත්තට එන්න බොහොමයක් දෙනේ තවත් බයෙන් ඉන්නවා. මොකද සමහරක් කට්ටිය මම කම්පියුටර්ස් ගැන මෙලෝදයක් දන්නේ නැහැ. මම ටෙක්නොලොජි සයිඩ් එකට ගිහිල්ලා එකපාරට හිර වෙයිද? එහෙම නැත්නම් මට මෙහෙම කරලා මොනවද අනාගතේ කරන්න හම්බෙන්නේ? මේ වගේ අනිවාර්යම ඔයාලට ප්‍රශ්න ඇති. ඉතින් ඒ නිසා තමයි මේ වීඩියෝ මම හිතුවේ කතා කරන්න සම්පූර්ණව IT ෆීල්ඩ් එකේ ඔයාලට යන්න පුළුවන් තැන් මොනවද? ඇත්තට මේ IT කියන තරම් අමාරුද? මේ වගේ පැති වලට මේ වගේ ප්‍රශ්න වලට මම උත්තර දෙන්න හිතුවා. ඉතින් පළවෙනිම කාරණා තමයි ඕගොල්ලන්ට මේ ඉස්කෝලේ යන කාලේ ඉගෙන ගන්න පුළුවන් IT ප්‍රධාන يعني පැති දෙකක් තියෙනවා. ඒ කියන්නේ එකක් තමයි ඕ ලෙවල් අනිත් එක තමයි ඒ ලෙවල්ස්. ඉතින් ඕ ලෙවල්ස් වලට ගත්තා පස්සේ ඕ ලෙවල්ස් වල ICT කියන්නේ මාරම ලේසි සබ්ජෙක්ට් එකක්. ඇත්තටම මේක සාමාන්‍යයෙන් ICT ගැන මිලෝදයක් දන්නේ නැති කෙනෙක්ට යම් කිසි අයිඩියාවක් ගන්න පුළුවන් තියරි ගොඩක් බේස් වෙන ලෙසන් එකක්. එහෙම නැත්නම් ලෙසන් සීරීස් එකක්. ඒ කියන්නේ ඕ ලෙවල්ස් වල අපිට බලා ගන්න බැරි සරලව ICT කියලා ගොඩක්ම තියරි බේස් වෙච්ච ප්‍රැක්ටිකල් බේස් නොවිච්ච ගොඩක්ම සාමාන්‍ය සුළු දේවල් ටිකක්. ඉතින් සාමාන්‍ය පාඩම් කරන්න පුළුවන් කෙනෙක්ට IT ගැන පුංචි ෆවුන්ඩේෂන් එකක් කරගෙන IT කියන්නේ මොකද්ද? දත්ත තොරතුරු මේව කන්වර්ට් කරන විදි මේ වගේ දේවල් ටිකක් ගැන දැනගන්න ඕගලට ඔලල් ICT හොඳටම ප්‍රමාණවත් සහ ට්‍රස්ට් මී මං හිතන්නේ මේකත් එක්ක ඊළඟට ඔයාට තෝරගන්න තියෙන සෞඛ්‍යගේ විෂයක් තෝරගන්නට වඩා IT තෝරගන්න එක මාරම ලේසි. ඔයාට කිසිම IT ෆවුන්ඩේෂන් එකක් නැති කෙනෙක් වුණත් දෙවෙනි කාරණාව තමයි A-levels. මෙන්න මෙතන නම් ICT ටිකක් සංකීර්ණ තත්ත්වයකට වත් වෙනවා. ඉතින් A-level ICT ස්ටුඩන්ට්ස් වලට දෝ කරන මම වෙනම මගේ lesson series එකක SGX school එකේ හදාගෙන යනවා සම්පූර්ණයෙන්ම සිංහලෙන් හැමෝටම තේරෙන විදිහට මම කතා කරන ICT lesson series එකේදී. ඉතින් මට කියන්න ඕනේ කාරණාව තමයි ICT කියන්නේ මාරම ලේසි දෙයක්. මෙතනදී කියන්න ඕනේ කාරණාව තමයි A-level කියන ගොඩක් සංකීර්ණ exam එකක්. මේක අර O-level වගේ නෙමෙයි. O-level වලට මහන්සියට ප්‍රමාණය X කියලා අරගත්තොත් ඔයා A-level වලට 10x විතර ප්‍රමාණය මහන්සි වෙන්න ඕනේ. මොකද සාමාන්‍යයෙන් A level කියන්නේ ඒ තරම් සංකීර්ණ exam එකක්. ඔයා මොන stream එකේ A levels තුවත් මේ A levels වල තියෙන basic subjects තුනම සැහැණ අමාරුයි. මේක අපි පිළිගන්න ඕනේ කාරණාවක්. ඔයා science stream එකකින් ගියත් උදාහරණයක් විදිහට mathematics එහෙම නැත්නම් biology වගේ stream එකක් තෝරගත්තත් නැත්නම් ඔයා arts වගේ පැත්තකින් ගියත් හැම side එකම ගොඩක්ම සංකීර්ණයි O levels එක compare කරද්දී. මේ විදිහටම A level ICT කියන්නේ සැහැණ හොඳ දෙයක්. මොකද කලින් අපි කතා කරපු O level වලට වඩා ICT විදිහට ගත්තොත් A level this and හොඳ ලොකු syllabus එකක් බලා ගන්න හම්බෙනවා. මේක ඔලල් සිලබස් එකත් එක්ක කම්පයර් කරද්දී අහසයි පොළොවයි වගේ. මොකද කලින් සම්පූර්ණයෙන්ම තියරි බේස් වල තිබිච්ච දේවල් යම් යම් දුරකට ප්‍රැක්ටිකල් සයිඩ් එකට එනවා විතරක් නෙමෙයි. මෙතන සාමාන්‍යයෙන් IT ගැන සාමාන්‍ය ප්‍රෝග්‍රෑමින් ගැන සයිඩ් එකට පොඩි ප්‍රවේශයක් ගන්න පුළුවන් විදිහට මේ සිලබස් එක ගොඩක් හොඳට සකස් වෙලා තිනවා. සාමාන්‍යයෙන් ඒලල් ICT කරන කෙනෙක්ට මම හිතන්නේ ඉදිරියේදී IT related degree එකක් එහෙම නැත්නම් higher education එකකට යන මම හිතන්නේ සෑහෙන හොඳ ෆවුන්ඩේෂන් එකක් වෙනවා. මොකද සාමාන්‍යයෙන් A-level ICT කියන්නේ මම අර කලින් කිව්වට ගොඩාක් ඇඩ්වාන්ස් දෙයක්. ඊට අමතරව අනිත් අතට ගත්තොත් මොන සබ්ජෙක්ට් ස්ට්‍රීම් එකක් කරත් උදාහරණයක් විදිහට ආර්ට්ස් වගේ එකක් කරත් ඔය සයන්ස් රිලේටඩ් දෙයක් කරත් ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව ඔයාගේ සබ්ජෙක්ට්ස් අස්සට ICT එකතු කරගන්න පුළුවන්කම තියෙනවා. උදාහරණයක් විදිහට බයෝමැත්ස් වගේ දෙයක් කරගත්තොත් ඔයාලට කෙමිස්ට්‍රි වෙනුවට ඔයාලට ICT කරන්න හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාලට ආර්ට්ස් ටෙක්නොලොජි මේ වගේ විවිධ ස්ට්‍රීම්ස් අස්සට ඔයාලට ICT එකතු කරගන්න පුළුවන්කම තියෙනවා එතන එක සබ්ජෙක්ට් එකක් වෙනුවට.
හැබැයි මෙතන ප්‍රති කීපයක් තියෙනවා. ඔය එක්සැක්ට්ලි හිතන් ඉන්නවනම් A levels කරලා ඔය scholarship එකක් අරගෙන government university එකට යන්න ඔය එක්සැක්ට් ඩිග්‍රී එකක් ඔළුවේ තියෙනවා නම් සමහරක් විට ඔයා A level වලට යම් කිසි subject එකක් උදාහරණයක් විදිහට chemistry වගේ එකක් අයින් කරලා IT හදාගත්තොත් සමහරක් ඩිග්‍රී programs වලට විරුද්ධ වෙන්නේ නැහැ. මේ වගේ ප්‍රශ්නයක් තියෙනකන් සම්පූර්ණයක් හොයලා බලන්න. හැබැයි බොහොමයක් වෙලාවට ශ්‍රී ලංකා university වලට යන්න 40ක් නිසා බොහොමයක් වෙලාවට අපි උත්සාහ කරන්නේ ඒල් සිවර කරාට පස්සේ ගොඩක් වෙලා ප්‍රයිවට් ඩිග්‍රී එකක් කරන්න නැත්නම් ප්‍රයිවට් ඩිප්ලෝමා එකක් කරන්න මේ වගේ පාත් එකකට යන්න. සාමාන්‍ය මේ වගේ දෙයක් කරන්න අපිට බේසික්ම අවශ්‍ය වෙන්නේ S passes 3ක් නැත්නම් C passes 3ක්. ඉතින් මේ වගේ රිසල්ට් එකක් ගනිද්දී ඔයාට ඇත්තටම අර වගේ අර කෙමිස්ට්‍රි වගේ ගොඩක් ටෆ් විෂයක් වෙනුවට ICD වගේ දෙයක් කරන්න පුළුවන් මං කියන්නේ වැරදි දේ තේරුම් ගන්න බෑ කෙමිස්ට්‍රි වල ආසකට ඇති. ඒ වගේ විෂයකට යන්න පුළුවන් නම් සාපේක්ෂව වාට තියෙන වර්ක් ලෝඩ් එක අඩු වෙනවා. හැබැයි ජීවිතේ රතන අනාගතේ කෙමිස්ට්‍රි ඕන නැති රැකියාවක් ඔයා කරන්න ඉඩ ලොකු ප්‍රමාණයක් තියෙනවා. හැබැයි මේ ලැබෙන ICT කියන විෂයෙන් ලැබෙන ෆවුන්ඩේෂන් එක ඔයා කරන බොහෝමයක් ජොබ්ස් වලට මාර විදිහට උදව්වක් වෙනවා. මම කලින් වීඩියෝස් දෙකක් හදලා තියෙනවා software engineering ගැන. මේ වීඩියෝස් වල කතා කරලා තියෙනවා software engineering වල ශ්‍රී ලංකාවේ ලැබෙන ජොබ් එකක හම්බෙන සැලරි එක සාමාන්‍යයෙන් මුලින්ම internship එකට pay කරන්න නැති වෙන්න පුළුවන්. සමහර රුපියල් 20 30000 පටන් අර ගන්න පුළුවන්. නමුත් ලක්ෂ 2ක් 3ක් 4ක් 5ක් වෙනකම් වගේ ඔයා සීනියර් වෙන විදිහට මේ සැලරිස් ලොකු range එකක යනවා. Have you a foreign job එකකට apply කරා? එතන ශ්‍රී ලංකාවෙන් ගිහිල්ලා වෙනත් රටක job එකකට apply කරා. තෝ remote job එකක් කරා. සමහර කෙනෙක් මෙයාගේ ලක්ෂ 10 20 දක්වා විතර ලං වෙනත් හැකියාව තියෙනවා. මොකද ඔයාලට US dollars වලින් මෙහෙම සල්ලි හම්බෙන්නේ. ඒ විතරක් නෙමෙයි තවත් දෙයක් තමයි මේ වගේ ඔයා IT related job එකක් කරද්දී බොහොමයක් companies කරන දෙයක් තමයි ඔයාගේ salary එක එක්ක US dollars වලින් ගෙවන එක. මොකද ඒගොල්ලෝ ගොඩක් කලකට පිටරට companies එක වැඩ කරන නිසා නැත්නම් ඔයාගේ salary එකේ කොටසක් USD වලින් ගෙවන එක. මේ වීඩියෝ සංකීර්ණ වෙන නිසා ගොඩක් කතා කරන්න නමුත් මේකත් එක්ක ඔයාලට ගොඩක් opportunities තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ තියෙන IT jobs ගොඩකට ඔයාට degree එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මං කියන එක වැරදිද තේරුම් ගන්න බෑ ශ්‍රී ලංකාවේ තාමත් ගොඩාක් කම්පැනිස් වලින් ඩිග්‍රී එකක් එක්ස්පෙක්ට් කරනවා. හැබැයි බොහොමයක් ජොබ්ස් වලට ඔයාට අවශ්‍ය වෙන ස්කිල් එක විතරයි. ස්කිල් එක හදාගන්නවට ප්‍රධාන විදිහම YouTube ඇතුළු ගොඩාක් තැන්වල ෆ්‍රී සෝසස් ඕන තරම් තියෙනවා. සරලම ඔයාට කෝඩ් කරන්න ඉගෙන ගන්න ඕන නම් ඔයාට Java ඉගෙන ගන්න ඕන නම් Python ඉගෙන ගන්න ඕන නම් Flutter ඉගෙන ගන්න ඕන නම් නැත්නම් JavaScript වෙන්න පුළුවන්, Merge Stack එක වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් ඔයාට ඉගෙන ගන්න හිතනොත් ඒ හිතිච්ච කම ඕන තරම් tutorials internet එක පුරාම තියෙනවා. ඔයාට නිවසේ ඉඳගෙන සාමාන්‍ය මාස 6ක විතර කාලයක් ටිකක් වැඩි පුර වැඩක් කරලා සම්පූර්ණම නොමිලේ ඔයාට ඉගෙන ගන්න හැකියාව තියෙන මේ මොකක් හරි ස්කිල් එකක්. ස්කිල් එක අර වාගේ ඕන් ප්‍රොජෙක්ට්ස් බිල්ඩ් කරලා ඔයාට හැකියාව තියෙනවා ප්‍රෝග්‍රෑමින් සයිඩ් එකට එන්ටර් වෙන්න. එහෙම නැත්නම් සාමාන්‍ය රැකියාවක් කරන්න. එක පාට් වල ලක්ෂ ගණන් සැලරිස් නැති වෙන්න පුළුවන්. නමුත් ඔයාගේ එක්ස්පීරියන්ස් එක වැඩි වෙනවත් එක්ක ඔයාට වෙනස්ම තැනකට යන්න හැකියාව තියෙනවා. සමහර කෙනා ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එක නැති වුණා. වැඩි දියට වටහා ගන්න බෑ මම කිසිම කෙනෙක් ඩිග්‍රී එකක් කරන්න එපා කියන්නේ නැහැ. ඩිග්‍රී එකක් කරනකොට ගොඩක් වටින පේපර් ක්වොලිෆිකේෂන් එක. ඉතින් මේ වගේ පේපර් ක්වොලිෆිකේෂන් හදා ගන්න ඕන නම් මම කලින් කිව්ව විදිහට ඇඩ්වාන්ස්ඩ් ලෙවල් වලට ඔයාට C passes 3ක් කරේ S passes 3ක් කරේ අරගෙන ඔයාට ගොඩක් යුනිවර්සිටිස් වලට යන්න පුළුවන්. මේ යුනිවර්සිටිස් වල විවිධ පේමන්ට් ප්ලෑන්ස් තියෙනවා. ඔයාට ලෝන්ස් අප්ලයි කරන්න පුළුවන්. සමහරක් විට ඔය රසාව කරන කාලෙක නැවතුම් පේබැක් කරන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට ඔයා ඩිග්‍රී එකක් කරද්දී ඔයාට යන්න පුළුවන් සයිට්ස් ගොඩක් තියෙනවා. software engineering තමයි ගොඩක් common එක. මීට අමතරව data science, computer science, cyber security වගේ නොඑක් පැති තියෙන IT වලින් යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා IT වලටම specialized වෙන්න පුළුවන්. ඊට පස්සේ post graduate degrees තියෙනවා. සරලම masters වගේ ඒවා තියෙනවා. ඔයාට මේවා හරහා තවදුරටත් ඔයාට එක පැත්තකට specialized වෙන්න හැකියාව තියෙනවා. මොකද ලෝකයේ AI එක ගොඩක් ඉස්සරහට යනවා. artificial intelligence එක සහ තවත් ගොඩාක් දේවල් දිනු වෙනවා. තාමත් O level හෝ A level කරන මට්ටම ගණන් ඉන්නේ නැත්නම් degree එකක් කරන්න බලාපොරොත්තු වෙන මට්ටම ගණන් ඉන්නේ තව අවුරුදු 6-7ක්වත් ඉස්සරහට වඩ හිතන්න සිද්ධ වෙනවා. මොකද ඔයා මේ වෙද්දි ටාගට් කරන ජොබ් මාකට් එක සහ මේ වෙද්දි තියෙන ලෝකේ සම්පූර්ණයෙන්ම තව දශකයක් විතර ඇද්දි වෙනස් වෙනවා. මේ අවුරුදු 10ක විතර පරාසයක් තුල ඔයා හිතන්නේ තිපැති ඉස්සරහට ඉන්න ඉඩ තියෙනවා. නමුත් අපි දන්නවා මේ හැම දෙයකටම පදනම් වෙන්නේ තොරතුරු තාක්ෂණයම නැත්නම් ICT කියන එක. ඔයා මේ වෙලාවේ ICT කියන එක ඉගෙන ගන්න ඕන. ඔයාට තේරුම් ගන්න පුළුවන් තව අවුරුදු 10ක් වගේ ඇතුළත මේ ලෝකයේ ටෙක්නොලොජි කොයි වගේ වෙනස් වුණත් මේකට අනුවර්තනය වෙන්න ඕන හැකියාව තියෙනවා. ඔයා සරලව මේ වෙද්දි A level කරන්න ඉන්නවා නම් A levels වලට අවුරුදු 3ක් තිබ්බොත් ඔයා ඊට පස්සේ software engineering කරන්න ගිහලා අවුරුදු 4ක් තිබ්බොත් තමයි අවුරුදු 7ක් තිබ්බොත්. 7කින් ඔයාට software engineering degree එකක් ගනිද්දි ඇත්තටම ලෝකෙ දෙන job market එක නැත්තරම නැති වෙලා ඔයාලට software engineering job එකක් හොයාගන්න බැරි වෙන්නම් පුළුවන්. හැබැයි ඔයාට තාමත් අවස්ථාවක් තියෙනවා post graduate program එකකට ගිහිල්ලා ඔයාට යම් කිසි side එකකට specialized වෙන්න. ඉතින් එතකොට ගොඩක් වෙලාවට උදාහරණයක් විදිහට මාස්ටර්ස් වගේ එකට යනවා නම් ඔයාලට තවත් අවුරුදු දෙකක විතර කාලයක් තමයි ස්පෙන්ඩ් කරන්න වෙන්නේ. මේ අවුරුදු දෙක ඇතුළත ලෝකෙ තියෙන ට්‍රෙන්ඩ් එකට ඔයාට ක්වොලිෆිකේෂන්ස් හදාගන්න එක මාර ලේසි වෙනවා. ඔයා වෙනම සයිඩ් එකක ස්පෙෂලායිස්ඩ් වෙනවට වඩා. අනිත් එක මේ විදිහ software engineersලා ගොඩකට jobs නැති වුණාට සාපේක්ෂව අනිත් ඒවල් එක compare කරලා බලද්දී අනිත් fields එක compare කරලා බලද්දී software engineering වලට තියෙන job market එක සෑහෙන වැඩි.
IT related jobs ඕන තරම් මේ ලෝකේ තියෙනවා. ඒක නිසා වා අනිවාර්යම තව අවුරුදු 10ක් විතර ඉස්සරහට බලද්දි අනිත් field එකක comeback කරද්දි පැහැදිලි මේ වෙතින jobs ප්‍රමාණය වැඩි. ඊටතර ඔයාලා හදාගන්න skill එකකින් ඔයාලට ගොඩක් possible freelancing වගේ දේවල් කරන්න හැකියාව තියෙනවා. ඔයාටම ඔයාගේ business එකක් පටන් ගන්න පුළුවන්. ඔයාටම තනි පුද්ගලෙක් විදිහට තවත් විවිධ පුද්ගලයන්ට සේවා ලබා දෙන්න හැකියාව තියෙනවා. මගේ market places ඕන තරම් මේ වෙදෙත් තියෙනවා. ඊටමතර රිමෝට් ජොබ්ස් කියන එක IT වල තියෙන වැදගත්ම දෙයක්. රිමෝට් ජොබ්ස් කියන්නේ ඔයාලා නිවසින් ඉඳගෙන පවා ඔයාලා ජොබ් එකක් කරන්න හැකියාව තියෙනවා වෙනත් රටක් වෙනුවෙන් වෙනත් රටක තියෙන කම්පැනි එකක් වෙනුවෙන්. ඉතින් මේ වගේ දේවල් හරහා ඔයාට විදේශ විනිමය උපයන්න හැකියාව තියෙනවා. ගොඩක් වෙලා ඩොලර්ස් වලින් සල්ලි හොයන්න පුළුවන් කම තියෙනවා. ඔයාලට තේරෙනවා රුපියල් වලින් සල්ලි හොයන්න වඩා ඩොලර්ස් වලින් සල්ලි හොයද්දී ඒක අනිවාර්යයෙන්ම සැහැන් ලොකු දෙයක්. මොකද ඔයාට ලොකු මුදලක් ඔයාට උපයන්න හැකියාව තියෙනවා. සමහර ශ්‍රී ලංකාව තියෙන සමහරක් ටැක්ස් වර්ග වලින් එක එක කාලෙන් කාලට එක එක විදිහට මෙවනවා. සරලව නමුත් ඔයාට නිදහස් වෙන හැකියාව ලැබෙනවා. අපි මේ software engineering program මේ වගේ විවිධ jobs ලොකු ලොකු දේවල් ගැන කතා කරාට සාමාන්‍යයෙන් IT technician කෙනෙක් කියන්නේ පවා අද විදිහේ සැහැන ලොකු දෙයක්. මීට අමතරව networking වගේ fields තියෙනවා ගොඩක් පැති තියෙනවා. සාමාන්‍යයෙන් ගොඩක් මිනිස්සු touch කරන්නේ නැති හැබැයි මේ වගේ sites වලට පවා ඉස්සරහට ලොකු requirement එකක් එනවා. මොකද මීට අවුරුදු 10කට කලින් පොඩ්ඩක් හිතලා බලුවොත් අපේකින් කීයෙන් කී දෙනාද computer එකක් use කරේ. හැබැයි මේ වෙද්දී අපි හැමෝම ගාව computers තියෙනවා. නිකම්ම හිතලා බලන්න මේ සරලම උදාහරණයක්. මේ වෙද්දී පරිගණකයක් use කරන මිනිස්සු ගන්න වැඩි වෙනවා කියලා කියන්නේ computers වලට ඉන්න technicians ලා hardwares repair කරන්න පුළුවන් කට්ටිය, ඒ වගේම softwares install කරන්න වෙන්න පුළුවන් චූටි චූටි දේවල් වෙන්න පුළුවන්. නමුත් සමහරක් වෙලාවට මේ දින audience එක mass වෙන්න ලොකු වෙන්නම මෙතන අපි තේරුම් ගන්න ඕනේ දේ තමයි මේ තියෙන job opportunities එක එක පැති වලට සැහැන්න expand වෙනවා කියන එක. තරල මීට අවුරුදු ගාන කලින් mobile repair shops ගොඩාම සුළු ප්‍රමාණයක් ශ්‍රී ලංකාව උනා තිබුණේ. දැන් සැහැන්න තියෙනවා එක town එක සැහැන් ප්‍රමාණයක් තියෙනවා. හැබැයි මේ විදිහටම computer shops වෙන පුළා අනිත් දේවල් වෙන පුළා එන්නේ expand වෙනවා. මොකද මේ තොරතුරු තාක්ෂණය කියන එක අපි එක්ක එනවත් එක්කම අපේ ජීවිතේට සමීප වෙනවත් එක්කම විවිධ job opportunities සකස් වෙනවා. ඉතින් මේ කාලෙ වෙද්දී AI කියන එක සැහැන දියුණුවලා තියෙන්නේ. AI වලින් powered වෙන cars වෙනවා, machine learning කියන දේවල් අපි අතරට එනවා. මේ වගේ ගොඩක් දේවල් දියුණුවන කාලයක් මේ තියෙන්නේ. ඉතින් ChatGPT bard එහෙම නැත්නම් Gemini AI එක එක දේවල් අපි දවස ගාන use කරනවා. මේ දේවල් වලට අමතරව ඉස්සරහට මොන වගේ විප්ලවයක් තොරතුරු තාක්ෂණයත් එක්ක සිදු වෙයිද කියලා අපිට කියන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මේ වීඩියෝ එක හැදුවේ අද වෙනුවෙන්නේ මේ වීඩියෝ හදන්නේ තව අවුරුදු 10ක විතර ඉස්සරහ වෙනුවෙන්. ඉතින් මේ වෙලාවට තීරණයක් ගන්න නැතර වෙලා ඉන්නවා නම් ඔයා දන්න කෙනෙක් මේ වෙලාවේ තීරණයක් ගන්න බැරුව ඉන්නවනම් මම හිතනවා මේ කට්ටියට මේ වීඩියෝ සෑහෙන වැදගත් ඒවි. ඉතින් ICT කරන්න බය වෙන්න එපා. මොකද ඕන තරම් සෝසස් තියෙනවා ඩි ඉගෙන ගන්න පුළුවන් කර්ම තියෙන. ඒගොල්ලෝ අනිත් සබ්ජෙක්ට්ස් එක කම්පෙයාර් කරද්දී සාපේක්ෂව ගොඩක් ලේසි කියන එක අනිවාර්යම කියනවනේ. මොකද මම මුලින්දම්ම ICT වලට ගොඩක් ආසයිච්ච කෙනෙක්. ඒක ඇත්ත. නමුත් මම දන්නා මගේ යාළුවෝ එහෙම සාමාන්‍යයෙන් කම්පියුටර්ස් එක ලොකුවට නැති කෙනෙක් පවා සාපේක්ෂව අනිත් සබ්ජෙක්ට්ස් වල වඩා ICT වලට ලකුණු අරගන්න. ඉතින් ඒක නිසා විශේෂයෙන් ශ්‍රී ලංකාව වගේ රටක අපි ඉන්නේ. මේ ශ්‍රී ලංකාවේ මම මගේ විෂන් එකට අනුව සර්විස් බේස්ඩ්. එහෙම නැත්නම් සේවා ආර්ථිකයක් තමයි ගොඩක් අපිට ගොඩක්ම සුදුසු වෙන්නේ. මොකද අපේ රටේ තියෙන සම්පතුත් එක්ක. ඉතින් ඒ වගේ සේවා ආර්ථිකයකට ශ්‍රී ලංකාවටත් වඩාක් වෙන විද්‍යා ෆීල්ඩ් එකක් තමයි ICT කියලා කියන්නේ. ඉතින් ඒක නිසා try කරන්න IT side එකට එන්න, IT ඉගෙන ගන්න try කරන්න. මොකද ඔයා මොන රස්සාවක් කරත් IT field එකට නොගෙහින් වෙනත් පැත්තකට ගියත් ඔයා ICT වෙන ලැබෙන අමුගසි foundation එකක් ඒවට සෑහෙන ගමක් කෙනෙක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මොකද මේ වීඩියෝ ගැන හිතන්නේ කියලා මතක තුපල්ලෙන් comment කරන්න. ඔයගේ video share කරන්න දෙන්නට දැනගන්න. ඔයගෙම comment එකක් දාලා එන්න අමතක කරන්න එපා. video like එකක් දාන්න. ඒ වගේම message YouTube channel එකත් එක දිගටම ඉන්න කියලා ආරාධනා කරනවා. මගේ වීඩියෝ සාගාට ගෙන්න ගන්නත් subscribe කරන්න දා තාම subscribe කරන්න මතක කරන්න. මගේ වීඩියෝ ආයෙත් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.